ඉස්රාලයේ ශ්‍රී ලංකා තානාපතිතුමන් නිමල් බණ්ඩාරමැතිතුමන් ඉතාමත්ම ආදරයෙන් ගෞරවයෙන් ජනමාධ්‍ය අමාත්‍යංශ වෙනුවෙන් රජයේ ප්‍රවෘත්ති දෙපාර්තමේන්තුවෙන් පිළිගනු ලබනවා. ඒ වගේ එසේම පිළිගනු ලබන ගමන් මම ගෞරවයෙන් ආරාධනා කරනවා මැතිතුමනි ජනමාධ්‍ය වේදින් පිරිසක් ඉන්නවා ඔබතුමාට මේ කාරණා සම්බන්ධයෙන් පැහැදිලි කිරීමට මා දැන් අවස්ථාව ලබා දෙනවා. ඉස්රායිලයේ සහ අමාත්‍ය සංවිධානය අතර 2023 ඔක්තෝබර් මාසේ 7 වෙනිදා මේ ගැටුම ආරම්භ වූ අවස්ථාව සහ ශ්‍රී ලාංකිකයන් වශයෙන් අපි කොහොමද මේ ගැටුමට මුහුණ දෙන්නේ කියන්නේ. උදෑසන 5:30ට 6:30 අතර කාලය තුල තමයි ගාසා තීරයේ නැගෙනහිර දොරටු කඩාගෙන සහ පැරාග්ලයිඩින් භාවිත කරමින් ගුවනිනුත් මුහුදේ ආශ්‍රිතයුත් මේ 1500ක් පමණ වූ හමාස් කණ්ඩායම ඉස්රායිලයට ඇතුළු වුණා. මේකට ඇතුළු වෙනකොට තව එක ගැටලුවක් තිබුණා. මේ මාස 7-3 විතර දීර්ඝ නිමාඩු කාලයක් තිබුණා මේ රටේ. මේ නිමාඩු කාලයේදී තමයි අවසානදී තමයි මේ ප්‍රහාරය එල්ල කරේ. වෙනකොට ඒ සේවය කරන ගොඩක් අය නිවෙස්වලට ගොස් තිබෙනවා. මොකද අපේ සිංහල අලුත් අවුරුද්ද වගේ ඔවුන් දෙමව්පියන් බැලීමට යන කාලේ. දැන් උදෑසන 6:30 වෙනකොට අපට ආරම්භ වෙන ප්‍රහාරය ඒ වගේම අපි ක්‍රියාත්මක වුණා. අපට ශ්‍රී ලාංකික ජනතාව පිළිබඳව පළවෙනිම ආරංචිය ලැබුණේ පස්වරු 3ට මෙහි අපේ සම්පත් බණ්ඩාර කියලා ශ්‍රී ලාංකිකෙක් ඉන්නවා අපේ බොමුන්දේ ඉතවෙතේ. ඔහු මට කතා කරලා කිව්වා අපේ ශ්‍රී ලාංකිකුට වෙඩි වැදිලා තියෙනවා ගාසා තීරයට උතුරු පැත්තේ ආපන ශාලාවක සේවය කරපු කෙනෙක් කියලා. ඒ 3ට ගත්තම මම සම්පත් කියලා ඉදිරිපතනේ හරහා ගෙන්න ගත්තා ඔහු හිටපු ලොකේෂන් එක. ඒ ස්ථානයේ ගින්න ගත්තට පස්සේ මම අපි ඉන්න තව ලින්ඩා කියලා මෙහි ඉස්රායිල් ජාතික කාන්තාවක් ස්ථාන ප්‍රතිකාරයේදී සේවය කරන ලින්ඩට කතා කරලා ඉවරලා ලින්ඩා සමග අපි සම්බන්ධකරණය කටයුතු කරා ඇම්බුලන්ස් සර්විසස් එක ගිලන්ඩත් සමග. ඒ වගේම හමුදාව සමග තව විදේශ ගතතු අමාත්‍යාංශය අපි උන්ට ලොකේෂන් එක දුන්නා මේ අවස්ථාවේ මේ වෙනකොට වෙඩිවැදලා ශ්‍රී ලාංකිකෙක් ඉන්නවා අපි මෙයාව බේර ගන්න ඕනේ කියලා. ඒ වෙනකොට අපිට තව දුර්ගතන අංකයක් ලැබුණා. ඔහුගේ ඒ පුජ්‍යලයාගේ වැඩ කරපු ආපනචාලක අයිතිකරුගේ මම ඔහු එකක් යන තුරු කරා. ඔහු කිව්වා ඇතුළට යන්න බෑ වෙඩි තාමත් වෙඩි පහරවල් වදිනවා බේර ගන්න විදියක් නෑ කියලා. කොහොම හරි අපි දීපු උපදේශ අනුව විදේශ ගතතු අමාත්‍යාංශය සහ ඇම්බුලන්ස් සර්විසස් වලින් 5:30 වෙනකොට අපේ ශ්‍රී ලාංකිකයා සුජිත් නිශාන්ත ඔහුව බේරගෙන රෝහල් ගත කරන්න අපට අවස්ථාව ලැබුණා. හැන්දෑවේ 7:30 වෙනකොට ඔහුගේ වෛද්‍ය වර්තාවක් අපි ලබා ගත්තා. ඒ අනුව ඔහුගේ බඩට සහ අතට තුවාල වැදිලා තියෙනවා වෙඩි තුවාල එල්ලුවින්. විශේෂම ලින්ඩා ඔය පැය දෙක ඇතුළත ඔහුගේ බඩෙන් ලියට එන්නේ නැති වෙන්න ආරක්ෂා කරගන්න හැටිය දුරකථනයෙන් ඇඳිලා දිගින් දිගටම උපදෙස් දුන්නා. මම හිතන්නේ අපි පළවෙනිම එක ඔය බේරගත්ත ශ්‍රී ලාංකිකයා ඔහු පසුව ඔහුගේ තුවාල සුවවී දැන් නිවසට පැමිණ තිබෙනවා. ඉන් අනතුරු අපිට තවත් 6 දෙනෙක් පිළිබඳව ලැබුණා අතුරු දාන් කියලා ශ්‍රී ලාංකිකයන්. ඔවුන් සිටියේ ගාසා තීරයේ බස්නාහිර කොටසට වෙන ඉස්රායිල් ජාතිකයන් විසු නිවෙස්වල. ඒ දවස ඇතුළත අපිට ඊට පස්සේ වෙන තොරතුරක් හම්බුනේ නැහැ. ඊළඟ උදේ පාන්දර අපිට ලැබුණා ශ්‍රී ලාංකිකයන් 4 දෙනෙක් ප්‍රහාරය මැදේ පලා ගොස් තිබිලා කාන්තාව නැවත පැමිණියා කියලා. එතකොට අපිට 2 දෙනෙක් පිළිබඳව තමයි ප්‍රශ්න ආවේ. ඒ 2 දෙනා සිද්ධිය චරේ පිළිබඳ ආරංචියක් වුණේ නැහැ. ඒ වුණත් ඊළඟ දවසේ අපිට අනුර රත්නායක කියන අපේ කාන්තාව ඇය ජීවත් වෙヒතුපු නිවසේ පදිංචි කරුවන් අපිට දැනනවා කොහොමද මේ එයාට වෙඩි වදින ආකාරය ඇයගේ දැසට දුපේ කියලා දර්ශනය වුණේ කොහොමද. එතකොට ඒ අනුව ඒක මේකේ පැතිරලා ගියා හැමතැනම ඇය මියගොස් ඇති බව. නමුත් මට තන ප්‍රතිවරය වශයෙන් තන සාහරු කිරීමට පුළුවන් කමක් නැහැ කවුරුන් හෝ දෙන සාක්ෂියක් මත. ඒ නිසා අපි ඒ අය සලකන්නේ අතුරු දහමින් පිරිස හැටියට. ඊළඟ පුජ්‍යලය යටිවර බණ්ඩාරත් ඒ ස්ථානයේ ඉඳලා තිබෙනවා. නමුත් ඔහු පිළිබඳව මේ වෙනකොට තවම සත්‍ය තොරතුරු ලැබුණේ නැහැ. ඔහු ජීවිතක්ෂයට පත් වූ බව තමයි ආරක්ෂක අංශ වාර්තා කළ තියෙන්නේ. නමුත් අපිට ඔහුගේ දේහය සහ ඔහුගේ දරුවන්ගේ දරුවන්ගේ DNA සාම්පල පරීක්ෂා කර බලන්නේ ඔහුගේ සිරුර පිළිබඳව තනත් තිබීමට හැකියාවක් අපට නැහැ. ඒ අනුව අනුල රත්නායක මහත්මියගේ සිරුර අපට ලැබුණා. දරුවන්ගේ DNA අපි පරීක්ෂා කරා. ඒ වගේම මම පෞද්ගලිකම ගියා ඒ මල්සාලාවට ගිහිල්ලා මට ඒ දරුවන් දෙදෙනා ඔබේ ස්වාමියා විද්‍යුත් තාක්ෂණය ඔස්සේ සම්බන්ධ කරගෙන මම ඒ ඇයිගේ දිනිය වෘත්ත කරලා ඔවුන් විසින් පෙන්නන ලද සියලුම අපි කියන බර්ත් මාක් කියලා ශරීරයේ සලකුණු ඉපදෙන මත තීනීම සහ කැලල් ඒ සියල්ලම දේ ඔවුන්ට පෙන්නලා ඔවුන් තනත කරගත්තා.
ඒ අනුරාධපුර මහත්මිය දිවිහි කියලා යනු අපි ඊයේ දවස තුළ රාජගෞරව සහිතව ඇගේ අවමංගල්‍ය මෙහි සිදු කර ලැබුවා අගෙනක වතවත් කරා අපි පන්ති පොලේ පූජා කරා ඒ වගේම අපේ කිතුණු ෆාදර්ස් ළමයේ ඉන්නවා කිතුණු සොහොයියන් ඉන්නවා අපි ඒ සියලුම දන කැඳවලා කිතුණු ආගමික විදියටත් අපි ඔවුන්ට ආගමික චාරිත්‍ර සිද්ධ කරා මේ රටේ ඉන්න අපි බොහොම සමගියෙන් ඉන්න බෞද්ධ සහ කිතුණු ප්‍රජාව එනිසා ඔවුන්ගේ ඉල්ලීමක් අපිට ලැබුණා ඔවුන්ටත් අවශ්‍යයි මේ අවසන් ගෞරව දැක්වීමට කියලා මම හිතන්නේ අපි අය බෞද්ධාගමේ කාන්තාවක් වුණත් අපි ඒ අවස්ථාව ලබලා දුන්නා ඔබ දකින්න සිටියට අහුවෙලින් ඒ අවමංගල්‍ය චාරිත්‍රය මොකද මම තනපති අවල්දී මට තීරණය ගන්න පුළුවන් ඇය මේ රට වෙනුවෙන් දීපු පුතුණු කෙනෙක් ඒ නිසා ජාතික කොඩියකින් ඇගේ දෙහි ආවරණය කරමට මට අවසරය තියෙනවා ඒ වගේම මම ඉස්සල් විදේශ අමාත්‍යාංශයෙන් විමසීමක් කළා ඇය ඉස්සල් දේශීය වෙනුවෙන් දීපුවේ ඇය තමන් භාරයේ ඉපු කාන්තාවගේ ජීවිතය බේරලා ඇය ඇඳ ඇතුළට යවලා එළියට එන්න බැරි වෙන්න යවලා තමයි මේ සිද්ධ වෙච්ච දේ බලන්න එළියට එනකොට තමයි යගේ නාය හරහා වෙඩිල්ලක් ගොස් ඇරි මිය ගිහලා තිබෙන්නේ දවස් 3කට පසු ආරක්ෂක අමදාව පැමිණ අර ඇය රැක බලාගත් කාන්තාව දේරගෙන පැමිණියා ඊයේ මලගෙදරටත් ඇය පැමිණියා ඉස්රායිල් ජනතාව කියන්නේ මේ අනුලා දිවිදුන්නේ ඉස්රායිල් කාන්තාවක් බේරගැනීමට කියලා මම හිතන්නේ ඉස්රායිල් රාජ්‍ය ඉදිරියට යම් කිසි සැලකීමක් කරයි ඒ වගේම සාර්ථකල මන්දි බඳලක් ඔවුන් ලබා දෙයි මේක තමයි තිබුණ පසුබිම එතකොට දැන් මේ පසුබිම ඇතුළතේ ශ්‍රී ලාංකිකයන් 8000ක් අපි මෙහි සේව කරනවා ඒ 8000කගේ ලක්ෂ 8කට 10කට අතර පිරිසක් ලංකාවේ ඔවුන්ගේ ඥාතීන් සිටිනවා ඒ වගේම අපේ මාධ්‍ය වේදී මිතුරන් නිරන්තරයෙන්ම මේ පිළිබඳව උනන්දුයි සහ තොරතුරු විමසනවා මට තිබුණ රාජකාරිය තමයි පළවෙනියෙන්ම මෙයාගේ බිය ඉවත් කිරීම විශේෂම ඉස්රායලයේ නිරන්තරයෙන්ම රොකට් සල් ශෙල් ප්‍රහාර එල්ල වෙන රටක් ඒක අපේ දෛනික ජීවිතයේ එක කොටසක් දැන් මම කාර්යාලයේ ඉන්න වෙලාවට ඊයේ දවල්ේ අපිට මේ ආසන්නයේ සෙල් වෙඩි තුනක් පුපුරලා ගියා අපි ඉන්නේ 30 වන මහලේ අපිට හොඳට දැක්සෙ වෙනවා ඒ වෙනකොට මේ හැම නිවසකම සහ හැම කාර්යාලයකම ආරක්ෂිත කුටියක් අපිට තියෙනවා ඒ කුටියට අපි ගිහිල්ලා ප්‍රභාගයක් විතර ඉඳලා අපි අපව වෙනවා සාමාන්‍යයෙන් මේ තියෙන අයන් ඩෝම් පද්ධතිය මිසයි නාටක පද්ධතියට ඔරොත්තු දෙනවයි සේරම සෙල් මෝටාර් සහ රොකට් ප්‍රහාර කුමන විදියකින් ආවත් ඒ අයන් ඩෝම් පද්ධතිය ඒවා ඔක්කොම සම්පූර්ණයෙන්ම විනාශ කරනවා පාලනය කරනවා ඊට අමතරව නවීනතම මිසයිලයක් ආවොත් තමයි තමාර වෙලාවට මේ අයන් ඩෝම් පද්ධතියට ඔරොත්තු දෙනවද නැද්ද කියලා අපිට තාම අත්දැකීමක් ලැබිලා නැහැ මේ රාජකාරිය ඇතුලේ පළවෙනියෙන්ම අපේ ශ්‍රී ලාංකිකයන් ආරක්ෂා කිරීම සහ මරණ ප්‍රමාණය වැඩි නිසා දැන් තායිලන්තේ ගත්තොත් 36 දෙනෙක් විතර මැරිලා තියෙනවා නේපාලේ 17ක් විතර මැරිලා තියෙනවා මම දැන් අපේ දෙන්නයි අපිට එහෙම වාර්තා වුණේ ලෝකේ රටවල් ගොඩක රටවල් 42ට 250කට අධික නිරායුධ අපේ ආයුධයක් නැති පිරිස තමයි මේ කිසිම හේතුවකට සම්බන්ධ නැති පිරිස තමයි මෙතන ජීවිතක්ෂයට පත් වුණේ ඊට අමතරව ඉස්රායල් ජාතිකයන් 2000කට වඩා පිරිසක් ජීවිතක්ෂයට පත් වෙලා තියෙන එකම ස්ථානයක සංගීත සංදර්ශනයට ආපු 3500ක විතර තරුණ පිරිසෙන් වැඩි කොටසක් ජීවිත අයින් කරගෙන තියෙනවා ඊට අමතරව දැන් වැඩිහිටියෝ ආබාධිත අය දරුවෝ මේ කිසි අගක්මලක් නොදන්න අය මේ ප්‍රහාරය නිසා ජීවිතක්ෂයට පත් වෙලා තියෙනවා මේ මේක නිසා මුළු රටම කැළඹිලා තිබුණේ ඒ කැළඹිලා තිබුණ අපේ සිංහල ජන ප්‍රජාව ශ්‍රී ලාංකික ජන ප්‍රජාව මෙහි ඉන්න බෞද්ධයන් සිංහල අය බොහොම කැළඹිල්ලක් මෙතන තිබුණේ ඒ වගේම මේ කැළඹිල්ලටම ශ්‍රී ලංකාවේ තියෙන ඥාතීන් සහ අපේ මාධ්‍යවලත් තොරතුරු සොයන නිසා ඉතා විශාල දවස් දෙකක් තුනක් යනකම් අපිට අපි දවසට ඇය 16කට වඩා ප්‍රමාණයක් වැඩ කරා තානාපති කාර්යාලයේ සතියාසෙත් අපි ආරම්භ වැඩ කරා අපි කුංචි කුඩා කාර්ය මණ්ඩලයක් අපිට ඉන්නේ මේ තත්ත්වය යටතේ අපි පළවෙනියෙන්ම මම එළියට බැහැලා මම ගාසා තීරයට ගොස් මේ අනුලා රත්නායකට සිද්ධ වුණේ මොනවද කියලා හොයන්න උත්සාහ කරා පළවෙනි සැරේ ඒ යන අවස්ථාවේදී අපිට සෙල් වෙඩි ප්‍රහාරය එල්ල වුණා මගේ ආරක්ෂක කමදා අපි අපව හරවලා එවුව ඊට පස්සේ දෙවන දවසේ මට යන්න හමුණ ගාසා තීරේ අනුලා රත්නායක මාත්මිය සේවය කරපු මේ කාණ්ඩේ තියෙනවා නැත්නම් තත්ියක් මම විදේශකට දැමතුමත් මගේ ළඟ ඒ ආරක්ෂක අපිට දුන්න කබා විදින වදින කබා දාගෙන තමයි අපි ගියේ ඒකට අපි ඒ ගිල විදිහට අපි එක සම්බන්ධ වුණා මම ඒ කාණ්ඩෙටම ගියා මම දැක්කා ඊට පස්සේ ඒ ජවල් වල තියෙන මලදිමි වල කොට සහ ඒ කොට්ටවලට මෙට්ටවලට ලේ වැතිරිලා
ඉනිං අද සම්පූර්ණ මේ ප්‍රදේශයේ සති දෙකක් ගිහිල්ලත් ඒක ගිහිල්ලා නැහැ. ඒ කාමර ඔක්කොගෙම තියෙන නිරීක්ෂණයට ලක් කරා. දැන් ලෝකේ කොහෙවත් හොඳ යුද්ධයක් නරක යුද්ධයක් කියලා එකක් නෙවෙයි. හොඳ ත්‍රස්තවාදයක් නරක ත්‍රස්තවාදයක් කියලා එකකුත් නෙවෙයි. මේ කොහෙන් ගිහිල්ලා කවුරු කරා මොන විදියෙන් කරා මේකේ එක ප්‍රශ්න වෙලා තියෙන්නේ අහිංසක අසරණ ජීවිත තමයි ගොඩක් වෙලාවට යන්නේ. ජීවිත බිල් දෙන්න තිබුණේ. දැන් මට හරි වේදනාවක් තියෙනවා අපේ ශ්‍රී ලාංකිකයන් දෙදෙනා දිව්‍යාහි මිච්ච දෙදෙනා සහ තුවාලිත පුජ්‍යලයා පිළිබඳව මම හිතන්නේ අපි ඊළඟ දවසේ චන්දනමෝන් තුන් පවුල් තුන සමගම නිරන්තරයෙන්ම සම්බන්ධතා පැවතුවා. ඒ සම්බන්ධතා පැවතුවා විතරක් නෙමෙයි හැම පුජ්‍යලයාටම මම දුරකට කතා කරා. ඔහුගේ අනුරාධපුර මහත්මියගේ පුතා ඉන්න නව ශ්‍රී ලාංකේය ඔහු සමග මම කතා කරා. දුව සහ ස්වාමියා ඉන්න ලංකාවේ ඔවුන් සමග කතා කරා. ඒ වගේම නැගිනේ ඉන්න කුවේට් වල ඇත් සමගත් කතා කරා. ඒ වගේම මේ අපේ සුජිත් ප්‍රියංකර වෙඩිවැදුරු පුජ්‍යලයාගේ මව අපි මෙහෙණින් කෙනෙක් මෙහෙණින් වාසය කෙනෙක් ඉන්න කැකිලාව ප්‍රදේශයේ මම ඇයටත් කතා කරා. මම තුමා මම ඇය ඔව් උපත් කරනවා. ඒක නිසා මේ ගැන ඇත්තට කලබල වෙන්න එපා. මම වගේ දින් බාර ගන්නවා කියලා. ඒ වගේම සුජිත් ප්‍රියංකරට දරුවෝ 3 දෙනෙක් ඉන්නවා. ඔහුගේ බිරිඳට සහ අක්කට මම කතා කරා, දරුවන්ට කතා කරා. මොකද ඔහුගේ ප්‍රහාරය නිසා ඔහුට මාස දෙකක් විතර යනකම් සේවය කරන්න හම්බ වෙන්නේ නැහැ. මම ශ්‍රී ලංකාවේ ප්‍රජාධි කට්ටිය සම්බන්ධ කරගෙන මාස දෙකකට විතර සරිලා නැහැ මුදලක් ඔහුට එකතු කරලා දුන්නා. මේ ඔහුගේ අසනීප වෙන කාලේ මොකද ඔහු මෙහෙට ඇවිල්ලා තිබෙන්නේ වලංගු වීසා බලපත්‍රයක් නොමැතිව. ඒ නිසා ප්‍රහාරයකට ලක් වුණත් ඔහුට වන්දියක් ලැබෙන්නේ නැහැ. නමුත් මම ඊයේ විදේශගත අමාත්‍යාංශයට ගිය වෙලාවේ මේ පිළිබඳව හඬ නැගුවා. ඔහු මෙහිදී අම අසුරු අවස්ථාවක ඉන්නේ මොනම ක්‍රමයෙන් හරි ඔහුට වන්දි මුදලක් ලබා දීමට කටයුතු කරන්න කියලා. මම දැන් ඉදිරියේදී අපි මේ පිළිබඳව තවත් සොයා බලනවා. ඔය සුජිත් නිසාන්තගේ පවුල ඊට පස්සේ අපේ අනුරත්නායකට පවුලේ දියණිය මම හිතන්නේ නවතිලන්තයට යන්න බලාගෙන හිටියේ. ඇත්ත සමග නිරන්තරයෙන් කතා කරා. ඒ වගේම යටවර බණ්ඩාර මාතාගේ බිරිඳ සහ දරුවන් දෙදෙනෙක් ඉන්නවා. ඔවුන් නිරන්තරයෙන්ම මා සමග ලිපි ගණන දෙනු කරා වීඩියෝ මට එව්වා. හැම දෙයක්ම මම හිතන්නේ බෙදා ගත්තා නම් සමාජ මාධ්‍ය හරහා. එකක් මට මේ උමනාවක් තිබුණේ මේ මැද පෙරදිග කලාපයේ විතරක් නෙමෙයි අම්මලා තාත්තලා කාලය ජීවන පිරිසට ඒ පිරිසට ඒගොල්ලන්ට ජීවිතේ නොලැබෙන කොටසක් තියෙනවා. ඒ තමයි දරුවන්ගේ ආදරය, දෙමව්පියන්ගේ ආදරය. ඒ අපේ අනුරාධපුර මහත්මියගේ දියණිය මට ලියලා එපු ලියුමේ තියෙනවා අවුරුදු 10ක් වෙනවා අම්මා රට ගිහිල්ලා. ඒ අවුරුදු 10 ඇතුළත අම්මා මාත් එක්ක හිටියේ දින 90යි. ඒ කියන්නේ මාස 3යි නිමාඩුවට ආපු කාලේ විතරයි මාත් එක්ක හිටියේ කියලා. දැන් තරුණ කාලෙක අම්මා කෙනෙක්ගේ රැකවරණය ලබන්න ඕන කාලෙක එයා ගිහිල්ලා වෙන පිටරටකට ගිහිල්ලා රැකියාවක් කරනවා. මේ අපේ මැද පෙරදිග ඉන්න ලක්ෂ 12ක විතර ජනතාවගේ සැබෑ ජීවන කතාව තමයි මේකෙන් පෙනෙන්නේ. මම හිතන්නේ ඒක නිසා මම සමාජ මාධ්‍ය ඔස්සේ ඒවා ප්‍රසිද්ධියට පත් කරා වුණේ අවසරයෙන් මත. මෙතන ලංකාවේ ගොඩාක් දෙනෙක් මේ කතා කියෙව්වා. ඒ වගේම මේ සිද්ධියට සම්බන්ධ වුණා. දැන් මේ සිද්ධිය වුණා යටවර බණ්ඩාර මහත්මයාගේ ප්‍රශ්නයක් තිබුණා. ඔහු නිවාසක් හදලා තිබුණා ලංකාවට ගොස් ඇවි. ඒකට ලක්ෂ 52 විතර ලොකු මුදලක් කරන් තිබුණා. ඔහු ලොකු අසරණ කමට පත් වෙලා තියෙන්නේ. මං එතුමිට අවස්ථාවක් උපදෙස් දුන්නා බැංකුවට ගිහිල්ලා කියන්න කියලා. මාස 6ක් විතර සාන කාලයක් ලබලා දෙන්න කියලා. මේ සිද්ධිය නිසා ණයකව ගන්න විදිහක් නැහැ කියන එක. ඒ වගේම අරින්දක ප්‍රනාන්දු ඊට පැමිණ මට කතා කරා. මම හිතන්නේ එතුමත් මං කිව්වේ මෙහෙම තත්ත්වයක් තියෙන කලේ තමයි බාරගත්තා. මම හිතන්නේ දරුවන්ගේ ජීවිතේ සාපල් වලට අවශ්‍ය මුදල් පවා අරින්දක ප්‍රනාන්දු තමයි හිටපු ප්‍රමිතුමා තමයි දුන්නේ. ඒක මාත් වරන් දුනා මේ දරු පවුල වෙනුවෙන් කරන්න ඕන හැම දෙයක්ම බාර ගන්නවායි කරනවායි කියලා. දැන් මෙතනදී රාජතාන්ත්‍රිකයකට වඩා මම ගොඩක් කාලවලට මේ දරු පවුල් සහ ලංකාවේ සිටින්න සමහර වෙලාවට උදේ 4ට මට දුරකථන නැඹුරු ලැබෙනවා. ලංකාවේ පළවෙනි වතාවට තමයි තානාපතිවරයෙක් තමන්ගේ පෞද්ගලික දුරකථන අංකය පොදු සමාජයට ලබලා දුන්නේ හදිසි අවස්ථාවක කතා කරන්න කියලා. මේ එකේ මට ගොඩාක් දේවල් අපි කියන ග්‍රාස්රූට් ලෙවල් එක කියලා, يعني ප්‍රාථමික මට්ටමේ ජන සමාජයේ තියෙන තොරතුරු සියල්ලම මට ලැබෙන්න පටන් ගත්තා. ඔවුන්ගේ දුක වේදනාව, ඒ වගේම මෙහි ඉන්න ශ්‍රී ලාංකිකයන් විතරක් නෙමෙයි ලෝකෙ පුරාම ඉන්න ඔවුන්ගේ ඥාතීන් මගේ දුරකථන අංකයට තමයි කතා කරන්නේ. ඉතින්දලා හවස වෙනකන් සති දෙකකට වඩා වැඩි කාලයක් මේ දුරකථනයේ නාඩු වුණා. මම ඔවුන් සියලුම දෙනා වගේ 99%ක්ම සම්බන්ධ වෙච්ච අයට මම උපදෙස් දුන්නා කතා බහ කරා. ඉන් අමතරව වශයෙන් තානාපති කාර්යාලය අපි පැය 24කින් අපි පැය 16කට වඩා වැඩ කරා. මේකෙදී අපි මම හිතන්නේ අපේ දලසලා පෙරම හිටපු ඇමතිතුමා මට පණිවිඩයක් කියලා තිබුණා. මේක හරියට අලුත් මොඩල් එකක් විදිහට වැඩ කෙරේ මේ තානාපති කාර්යාලය කියලා. මම හිතන්නේ
මම බොහොම සෙයින් අගය කරන එතුමාගේ ප්‍රකාශය, එතුමා සමාජ මාධ්‍යයටත් මේ ප්‍රකාශය කරලා තිබුණා. රජයේ නිලධාරියෙක් විදිහට කොහොමද මේ වගේ ක්‍රයිසස් එකක් ආපුවම වැඩ කරන්න කියලා. මේක මගේ ජීවිතේ පළවෙනි ක්‍රයිසස් එක නෙවෙයි. මම ඔබතුමන්ලාට කිව්වා මේ මිලේනියම් බග් එකට මම අහුණා කියලා. ඊට අමතර වශයෙන් 2009 වසරේ මාර්තු 2 වෙනිදා අපි ක්‍රෙඩෙන්ෂියල් දෙන්න කියන අක්තපත්‍ර ප්‍රදානය කරනකොට අපේ දැලත් විරක්කොඩ හිටපු ගුවන්හමුදා අපතිතුමා මහදොස්තරිස්වරයා විදිහට ආව පාකිස්තානයට අපේ අක්තපත්‍ර ප්‍රදානය තිබුණේදා. මම හිතන අජන්ත සිල්ලා වින් කමාන්ඩර් සවින්ද්‍ර සිල්ලා මේජර් සවින්ද්‍ර සිල්ලාගේ සහෝදරයා. ඔහු හිටියේ මිලිටරි ඇටැචි විදිහට අපේ තනපති කාර්යාලයේ. මම නියෝජ්‍ය මහප්‍රතාරි ඉස්සතියට අපිට එදා මාර්තු 2 වෙනිදා උදේ 8:30ට අපි අක්ෂපත්‍ර ප්‍රදානයට යන්න ලෑස්ති වෙනකොට තමයි ආරම්භ වුණේ මේ ශ්‍රී ලංකා ක්‍රිකට් කණ්ඩායමට පොරහරයක් එල්ල වුණා කියලා. මම හිතන අජන්ත සිල්ලා මහත්තයා ලැබුණේ මොකද ඔහු බොහෝ කාලයක් අපිට පෙරෙහි හිටියා. ඔහු ආරක්ෂක කාර්යාල සම්බන්ධ වෙලා තිබුණා. ඒ සෑයකීම අපි විනාඩි 10ක් 15ක් ඇතුළත ක්‍රියාත්මක වුණා. ජනාධිපති මණ්ඩලයට කිව්වා ජනාධිපති මණ්ඩලය අක්ෂපත්‍ර ප්‍රදානය කිරීම නැවැත්තුවා. ඊට පස්සේ අජන්ත සිල්ලා වින් කමාන්ඩර් අජන්ත සිල්ලායි අපේ ඇචිප් මාස්ටර් ජයලත් වීරක්කොඩි දෙන විශේෂ ගුවන් යානය දුන්න පකිස්තානි මොහොමනි කරගෙන ලාවර බල අපිටත් දුන්නා ක්‍රීඩා කණ්ඩායමේ වැඩගෙන සඳහා මට සානාපති කාර්යාලයේ ඉඳලා කොළඹ සිට පැමිණෙන ගුවන් යානය සම්බන්ධීකරණය කිරීමට අපේ විශේෂ ඇමතිතුමාට බද්ධ පැමිණීමට සහ ජනමාධ්‍ය වලින් සහ ලංකාවේ සිටින ඔවුන්ගේ ඥාතීන්ගෙන් ලැබෙන දුරකථන ඇමතුම් සහ ඒ පණිවිඩවලට පිළිතුරු දීමට දවස් දෙකක් තුනක් සම්බන්ධීකරණය කිරීමට සිදුවුණා. මම හිතන්නේ මේ සිද්ධිය ඔය පාකිස්තාන් ක්‍රිකට් කණ්ඩායමට පහර දීමේ සිද්ධියේ මුල සිට අග දැක්ක එකම රාජ්‍යතාන්ත්‍රික නිලධාරියා මම. ඒ නිසා මම ඉදිරියේදී බලාපොරොත්තු වෙන මම හිතන්නේ රම්‍ය අපේ හෙදස ඔයිරේ ලියලා තිබුණා ඇය ඔය ගුවන් යානයේ පැමිණියා ඒ ලෙඩුන් රැගෙන ඒමට ඇය ඇගේ කතාව ලියලා තිබුණා. මම දවසක ලියන්න බලාපොරොත්තු වෙනවා. මේකේ මුල මැද සහ අග මේ සිද්ධිය දුටු එකම රාජ්‍යතාන්ත්‍රික නිලධාරියා මම. ඉදිරියේදී දවසක මම මේ කතාව ලියන්න බලාපොරොත්තු වෙනවා. ඊට අමතර වශයෙන් 2011 මැයි මාසයේ දෙවෙනිදා ඔසාමා බින් ලාඩන් අත්සන්නම් ගොඩ ගත්ත වෙලාවේ පකිස්තානයේ අපි තරුණ දිසා සභාවේ විශිෂ්ටකකින් තරුණ කණ්ඩායමක් අරගෙන අපි තරුණ හොමාර වැඩ තනන්න ප්ලෑන් එක ලෑස්ති වෙලා ඉතින් අපිට පාට අපි හිටපු වෙලාවේ කිලෝමීටර් 12ක් විතර දුරක් තමයි අපිට තිබුණේ. ප්‍රහාරය එල්ල වුණා, මුළු රටම සලිත වුණා. ඔසාමා බින් ලාඩන් අත්සන්නම් ගොඩ ගත්තා. ඒ වුණා අපි අපේ තරුණ මාරු වැඩසටහන නැවතුවේ නැහැ. අපි කිව්වා මේ වෙලාවේ මේක නැවතුනොත් මේක රටට ලෝකෙට දෙන හොඳ පණිවිඩයක් නෙමෙයි. අපි මේක කරමු කියලා. ඉතින් සමර්ථයන්සේ කිව්වා වුණා අපිට 150ක හමුදා බට ගන්න නැවත් දුන්නා. අපේ 20ක තරුණ කණ්ඩායම සමග යන්නේ මේ සතිය ඇතුළත අපි අපිට බඩ වැඩේ තරුණ මාරු වැඩසටහන ඒ ප්‍රහාරයන් මැදේ වුණත් අපි ඉවර කළා. ඉතා සුරක්ෂිතව අපි තරුණ කණ්ඩායම අපි එව්වා. ඊළඟ මට තව එකක් මතක් වෙනවා 2011 නොවැම්බර් මාසේ විශාල ගම්මතුරක් ආව පකිස්තානයේට. ඒ පකිස්තානයට අපේ ලෝකේ ලංකාවේ 20 දෙනෙක්ගේ යුතු වෛද්‍ය කණ්ඩායමක් ආවා. දැන් සෞඛ්‍ය අමාත්‍යාංශයේ මම හිතන්නේ සැපල් මාංශයේ අධ්‍යක්ෂවරයා ඉන්න විජිත් ගුණසේකර මාත්‍යාගේ ප්‍රධානත්වයෙන් තමයි කණ්ඩායම පැමිණියේ. මමත් අපේ හිටපු මහකොමසාර එස්තුමත් අපි අෆ්ගනිස්තාන් බෝඩර් එක දක්වා ගියා. මේ වෛද්‍ය කණ්ඩායම සමග ඔවුන් සති තුනක් එහි ප්‍රතිකාර කළා. ඔත නැවත පැමිණියා. මම දැන් හොඳට සම්බන්ධය කරන්නේ. ඒ වගේම 2011 නොවැම්බර් වල අපිට ඩෙංගු උත්සන්න වෙච්ච වෙලාවේ ලාහෝර් වල දැන් ඔය ඉන්න පකිස්තාන් අගමැතිතුමා එතුමා ඇත්තට මහඅමැති පංජාබ්යේ අපේ විශේෂ කරා කණ්ඩායමක් එවන්න කියලා පාලන බලයේ තිබුණේ සර්දාරි ආණ්ඩුවට. ඒ වුණත් අපි පකිස්තාන් මහඅමැතිතුමාගේ ඉල්ලීම පිළිගෙන ලංකාව ඉතාම හොඳට ඒක කළා. මෙඩිකල් අපේ වෛද්‍ය කණ්ඩායමක් යවුවා. ඩෙංගු මැද පවත්වන පබා පලියාව දෙන ඇතුළු කණ්ඩායම මම හිතන අපි එක හොඳ සම්බන්ධකරණය කරා. අපි මේ වගේ ක්‍රයිසස් ආපු වෙලාවේ ආපදා ආපු වෙලාවේ ලෝකේ අපි දිගටම වැඩ කරලා තියෙනවා. ඊට අමතරව මට 2014 ජූලි මාසේ ඉඳලා 2015 අගෝස්තු දක්වා අවුරුද්දක් ඉරාකයේ බැග්දාඩ් නුවර වැඩ කරන්න මට ලැබුණා. හිටපු සානාපති සුමිත් ආකන්දල මහත්මයා බිම්ස්ටෙක් කාර්යාලයේ ගියා ප්‍රධානියා විදියට. ඒ විදියට ගියාට පස්සේ ස්ථානපති කාර්යාලයේ පොරපාඩු නම් මැද පෙරදිගාන් සීට් අධ්‍යක්ෂවරයා මට යන්න කියලා කිව්වා. ඉරාකයේ බැග්දාඩ් වලට මම ගියා. මම ගිහිල්ලා මම මාස 11කට ආසන කාලයක් ඉහිදේවේ කරා. ආරක්ෂාව වෙනුවෙන් ඉහි දෙනෙක් යුතු කොමාන්ඩෝ කණ්ඩායමක් අපිට දීලා තිබුණා. ඒ වගේම බුලට් ප්‍රූෆ් වාහනයක් වෙනවා දින රටයක් අපිට දීලා තිබුණා. ඒ මාස 11 මම තාක් මහලිකම් කාර්යාලයේ අධ්‍යක්ෂවරයාට මෙතන සිටි අනතෙක් මං ඒ යුද ගිනිමැද තාම යුද්ධේ නරකම අපිට තියෙනකොට
ඒ කාලෙම මම බැග්දාඩ් වල වැඩ කරා. මම හිතන්නේ මේ වගේ දේවල් අපේ ජීවිතේ අපිට හම්බ වෙනවා. ඒ හම්බ වෙනකොට පළවෙනියෙන්ම තියෙන කාර්යයෙන් තමයි මේ අපිත් එක්ක බැඳලා ඉන්න කණ්ඩායම. දැන් මට කණ්ඩායම කියන්නේ පළවෙනියෙන්ම මාත් එක්ක වැඩ කරන තානාපති කාර්යාලයේ කණ්ඩායම මම සුරක්ෂිත කරන්න ඕන, ඔවුන් ආරක්ෂා කරන්න ඕන, ඔවුන්ට ශක්තිය දෙන්න ඕන. මම හැම වෙලේම එළියට බහලා මම වැඩ කරන්න පටන් ගත්තම ඒ කණ්ඩායමත් මාත් එක්ක පැමිණි. දෙවෙනියට මෙහි ශ්‍රී ලාංකිකයන් 8000ක් විතර ඉන්නවා. ඒ 8000 ඉන්න අයගේ නිරන්තරයෙන්ම එනවා ඒගොල්ලොන්ට වෙඩි සද්දය ඇහෙනවා දෙදරටම කියලා. ඉතින් අපි එළියට ගිහිල්ලා වෙඩි නොවදින ඇඳුම් ඇඳගෙන එළියට ගිහිල්ලා මම මේ පෙන්වුවේ එයාට අපිට සුරක්ෂිතව මේ රටේ ඉන්න පුළුවන් කියලා. එයාට මම සත්‍ය දුන්නා හැම වෙලාවෙම මේක අපි දාලා යන වෙලාවක් නෙමෙයි. ඔයගොල්ලෝ දෙද්දු බලාගන්නේ මෙහි වැඩි විදියෝ බලාගන්නේ ආබාධිතයි බලාගන්නේ විශේෂ අවශ්‍යතා තියෙන බලාගන්නේ මේ වෙලාවේ යුද්ධයක් පවතිනකොට ඒ අයට වැඩි ආදරය කරුණාව දෙන්න ඕන කියලා. මම නිරන්තරයෙන්ම සමාජ මාධ්‍ය පණිවිඩවලින් ඔවුන්ට ඒ පණිවිඩ දුන්නා. මම හිතනවා ඒ අත්දැකීම් බහුතරයක් පිරිස මට ඔවුන්ගේ අවනත කරගන්න කතා බහ කළා උන්ට ඒ ශක්තිය දෙන්න අවස්ථාව ලැබුණා. ඒ වගේම මේ වගේ වෙලාවක් වෙනකොට මාධ්‍ය වලින් විශාල මේ ප්‍රචාරයක් වගේම විවේචන ලැබෙනවා. මම කලින් දැකලා තියෙනවා. මම හිතන්නේ මේ අවස්ථාවේදී මම හිතනවා මම මාධ්‍ය වල හිටපු නිසා මට මේ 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 ක්‍රයිසස් එක මැඩ ගන්න පුළුවන් වුණාද කියලා මගේ නම්බර් එක මට දීලා තිබුණේ. සමහර වෙලාවට උදේ 4ට 3ම හරි සමහර කතා කරන උදේ 7ට අප්ඩේට් එකක් දෙන්න කියලා උදේ 7ට ප්‍රොටියන්. සමහර වෙලාවට පැය 10යි අප්ඩේට් එකක් දෙන්න කියලා කියනවා. මම කායිකවත් එහෙම තරහ වුණේ නැහැ, අමනාප වුණේ නැහැ. මම වැඩ රාජකාරියකට කියලා මට වෙනද ගායකින් ගන්න මම කරන්නම් කියලා. මම හිතන්නේ මාත් එක්ක සම්බන්ධ වෙච්ච 99ක් දෙනා මම හිතනවා ඔවුන්ට අවශ්‍ය තොරතුරු මම සම්පාදනය කරා සැබෑ සත්‍යය පාදලා දුන්නා. දුකටපත් විස විපතටපත් විස ඇගෙන දුන්නා. ඒ වගේම ලංකාවේ ඉන්න ශ්‍රී ලාංකික මේගේ ඥාතීන් ඔවුන්ට සුබ පණිවිඩයක් දෙන්න හැම වෙලේම ඔවුන්ට ශක්තිය දෙන්න මම මාධ්‍ය හරහා හැම වෙලේම කිරිස ඇමතුවා. ඊට අමතර වශයෙන් අපේ ප්‍රධානකාරිය අපි රජයේ නිලධාරි. කොහොමද රජයේ නිලධාරි රජයේ අපි රැක ගන්න ඕනේ පවතින කුමන රජයක් වුණත් අපි රජයේ රැක ගන්න ඕන එකක් රජයට අනුමැතිය විචනයෙන් ඉන්න තිබෙන්න සහ නිලධාරීන් වශයෙන් අපේ වගකීම ඉටු කරන්න. මම හිතන්නේ මම මේ දෙකම කරා. අද වෙනකන් කවුරුත් මේ මේ ඉස්රායලයේ ඇතිවෙච්ච යුද්ධය සම්බන්ධයෙන් ශ්‍රී ලාංකික ප්‍රජාවෙන් හෝ ඔවුන්ගේ නෑදෑයන්ගෙන් මං හිතන්නේ නැහැ කොතනවත් කිසිම කෙනෙක් අපිට චෝදනාවක් එල්ල කරයි කියලා. මම දැන කවුරු හරි කරනවා නම් ඒක සාධාරණක් නෑ. මම නම් කොතනවත් මම හැම දැක්කේ නෑ. මොකද අපි අපේ කණ්ඩායම ශ්‍රී ලාංකික ප්‍රජාව මෙහි ඉන්න ප්‍රජා නායකයෝ සහ ලංකාවේ ඉන්න ඔවුන්ගේ ඥාතීන් අපි සමනා සම්බන්ධීකරණය කරගෙන ගියා. අපි කොයි වෙලාවත් ඔවුන්ගේ දුරකථන නැඹුරු මග ඇරියේ නෑ. වෙන පල්ලෑ ඉන්න නිලධාරීක දුරකථන නැඹුරු දීලා ඔව් කාර්යාලයේ දුරකථන නැඹුරු නෙවෙයි මම දෙන්නේ. මගේ අතේ තියෙන දුරකථනේ තමයි හැමලිව නාද වෙන්නේ. ඒ නාද වෙන හැම වෙලාවෙම මම ඔවුන්ට පිළිතුරු දුන්නා. ඔවුන්ට තොරතුරු දුන්නා. ඒ වගේම පවතින සත්‍ය තත්ත්වය මම ඔවුන්ට වටහලා දුන්නා. ඊට අමතර වශයෙන් අපේ විදේශ රටක අමාත්‍යාංශය සහ විදේශ දේවල් නීති කාර්යාලය මම හිතන්නේ නිරන්තරයෙන්ම බැනුම් අහන ආයතන දෙකක්. ඒකට හේතුව වෙලා තියෙන්නේ මේ බණින අය කිසි දෙයක් මේ මූලික වශයෙන් දන්නේ නැහැ. ගොඩක් තොරතුරු ගොඩක් අය හිතන්නේ තානාපතිවරු සයිකෝට් යනගෙන ගිහිල්ලා පාටවෙලට යනවා විතරයි. ඒගොල්ලෝගේ සල්ලි විනාශ කරනවා. ඒගොල්ලෝගේ ටැක්ස් මනි අපි විනාශ කරනවා. ඒ වගේම මේ දරුවන්ගේ අධ්‍යාපනය වෙනුවෙන් මහන්සි වෙනවා. මේ වගේ චෝදනා තමයි තාලේ ප්‍රතිකාරවල නිලධාරීන්ට යෙදෙන්නේ. මම හිතන මගේ කතාව ඔයගොල්ලෝ කිව්වොත් මට නැතිවෙච්ච දේවල් බොහෝ විදේශ දේවල් ඇවිල්ලා මගේ ඥාතීන්ගේ මලකවල සමහරලාට යන්න බැරිලා තියෙනවා. මගේ දරුවන්ගේ අධ්‍යාපනය වෙලාවෙන් වෙලාවට කඩා වැටෙනවා. උසස් පෙළ ඉගෙන ගත්ත මගේ බාල පුතාට එක මේ උසස් පෙළ කරන අවුරුදු තුනට ඉස්කෝල පහකට යන්න තිබුණා. මේ පරිපාලනයේ සමහර වැරදි නිසා දැන් සමහර අවස්ථාවල මේ වගේ දේවල් අපිට විදේශ දේව නිලධාරීන්ට ඉන්නට සිද්ධ වෙනවා. ඉතින් බොහෝ දෙනෙක් හිතාගෙන ඉන්න මේ සුරක්ෂිත සහ සුඛ විහරණයක් සහිත රස්සාවක් නෙමෙයි මේක. මට ගිහිල්ලා මල ගෙදර ගිහිල්ලා දවස් 12ක් පරණ වෙච්ච මල සිරුර ඒ පවුල වෙනුවෙන් අඳුරා ගැනීමේ කාර්යය කරන්න සිද්ධ වුණා. මම හිතන්නේ මට පල්ලෑ නිලධාරී කියවට තිබුණා. මම හිතනවා ඔහු දෙන තොරතුරුෙන් මං සෑහීමකට පත් වෙන්නේ නැහැ. මොකද මං දැන්දිලා ඉන්න මේ දරුපවුල් දෙක නැති වුණේ ඒගොල්ලොත් ඉන්නේ එක අම්මා. මේ දිනේ අඳනකොට තේරෙනවා මේ මේ ඊනියට ඉන්නේ එක අම්මයි. මේ පුතාට ඉන්නේ එක අම්මයි. දැන් අම්මා වෙනුවෙන් අන්තිමට විශ්වාසය ගොඩනගන්න ඕන අම්මා මැරුණා හරි නැති වුණා හරි කියලා. මම හිතලා අපි දවස් 14ක් වෙනකම් මේ විශ්වාසය ගොඩනගන්න බැලුවා. අපි DNA පරීක්ෂණ උන්ගෙන් කරා. ඒ විතරක්ම නෙවෙයි අවසාන වශයෙන් මිනිහ පෙන්නන උන් දෙන්නගෙන් කිව්වට පස්සේ මට මේක සැකයක් නෑ අම්මගේ කියලා. මොකද්ද කියන්නේ කියලා ඇහුවම අන්තිමට පුතා කිව්වා ඔව් අපිට සැකයක් නැහැ කියලා. ඒ වෙනතුරු ඔවුන්ගේ විශ්වාසය මම රැකගෙන ඉතියාම මරුණයි කියලා මම කියනවා. රජින් නිලධාරීන්ට අපිට එහෙම කියන්න බෑ. විශේෂයෙන්ම මාධ්‍ය වලින් මගෙන් ඇහුවා ඇයි මියගිය කෙනා මියගියයි කියනකොට කියන්න බැරි තානාපති කාර්යාලයට. දැන් මම එහෙම වුණොත් මම බැඳිලා ඉන්නවා තානාපති කාර්යාලයෙන් ඒ සඳහා මරණ සාක්ෂි කියන්නේ කරන්නේ.
යම් හේකින් අපිට දේ අඳුරගත්තේ නැත්නම් ඒ මරණ සාතිකය දෙන්න බැරි වුණොත් ඔවුන්ගේ බැංකු ගිණුම් එබැවින් වන්දිය මුදලා දරුවන්ගේ දේපොළ බෙදීම් ඒ වගේ දේවල් කිසිම දෙයක් කරගන්න බැරි වෙනවා. ඒ නිසා තනපිට කාර්යාලයේ නිලධාරියෙකුට ලොකු වගකීමක් තියෙනවා. යම් කිසි දෙයක් කරනකොට ඒක විශ්වාසය නිසා වගකීමෙන් සහ ඒ වින්දිතය ඒ ප්‍රහාරයට ලක්වලා ඉන්න දරු පවුල් ඔවුන් පිළිබඳව අපි නිරන්තරයෙන්ම සිතන්න ඕන. මම හිතන්නේ මේ සති තුන ඇතුළත දවසට එක සැරයක් ওই දරු පවුලට මම කතා කරලා තියෙනවා. නැත්නම් ඔවුන් මට කතා කරලා තියෙනවා. දැන් ඊයේ අපි තාම ගෞරවනීය අවමංගල උත්සවයක් කරා අනුර රත්නායක වෙනුවෙන්. ඒකේ දේහය අද අපි පිටත් කරනවා. හෙට ගුවන් ගමන් නියමිත පරිදිමත් හෙට උදේ සිරුරේ පොළොවට ලැබෙනවා. මම හිතන්නේ මේ මේක සිරුරට ලැබෙන විට ඉස්රායල් දජියා ශ්‍රී ලංකා දජියා මම හිතන්නේ ලෝකේ පළවෙනි වතාවට ලංකාවේ දෙනකොට රටවල් දෙකක කොළිය සහිතව මළමිණියක් ලංකාවට ලැබෙන්නේ. මම හිතන්නේ මේ රටේ තේ ගෞරවයයට ලැබුණා. ඇය තව කෙනෙක්ගේ ජීවිතේ බේරගෙන ඇගේ ජීවිත විනාශ කරලා තියෙනවා. මේ වගේ කතා තුනක් අපි සාම වුණා. එකක් කේරළේ කාන්තාව දෙදෙනෙක් මේ වගේ ඉස්රායල් ජාතිකයන් බේරගෙන තිබෙනවා. ලංකාවේ එක පුද්ගලෙක් අපේ එහෙ ඉස්රායල් ජාතිකව දෙන්නේ තව බේරගෙන බංකරයක් ඇතුළටලා හිටපු කතාවක් අපිට ඇවිල්ලා කිව්වා. ඒ වගේම ඉහ සමත්යන්සේ අපේ සම්බන්ධයට ගිය වෙලාවේ ඒගොල්ලෝ අපිට කිව්වා තමන්ගේ පෙම්වතිය ළඟට ග්‍රෙනේඩ් එකක් වැටෙන වෙලාවේ පෙම්වතිය බේරගන්න ග්‍රෙනේඩ් එකක් අල්ලගන්න යනකොට ඒක උඩට වැටලා පෙම්වතා මැරුණා කියලා. දැන් මේ වගේ මහා පුදුමාකාර කතා බහුවිටික අපිට අසන්න ලැබුණා. අනුලා රත්නායක මහත්මියගේ කතාවත් ඒ වගේ ඉතත් මිනිස්සු මම විශ්වාස කරනවා මේ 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 ක්‍රයිසස් එකක් කියන වෙලාවට මාධ්‍යවල හැසිරීම ප්‍රශස්තයි. මේ අවස්ථාවේ අපි ඔවුන් එක බොහොම සම්බන්ධ වෙලා හිටියා. ඒකින් අපිට මේ ශ්‍රී ලංකාවේ සිටින ඔවුන් ඥාතීන් මේ අනවශ්‍ය බියකින් තොරව බියකට ඇති වෙන්නේ නැතු වෙන්නේ බියක් ඇති නොවන විදිහට අපි ඔවුන් පාලනය කරගත්තා. මම හිතන්නේ මේක අපිට භාවිතා කරන්න පුළුවන් ඉදිරියට. මම දන්නේ ඒක අනිත් අය ගැන මට කියන්න බෑ. නමුත් මම මේ මගේ කාර්යාල මණ්ඩලය මගේ නියෝජ්‍ය තානාපති ඒ වගේම අපේ ඉතුරු පරිවාරක නිලධාරියා ඊළඟ මගේ PMS අපේ කවුන්ට් ඔෆිසර් ඊළඟට අපේ ලින්ඩා මේ ඉස්රායල් ජාතික කාන්තාව අපේ නියදුරු මේ හැම කෙනාම පැය 24ම සේවයට කැපවලා හිටියා. මේ අවස්ථාවේදී මේ මේ ආපදා අවස්ථාවේදී මේක නිදීම සඳහා ආපදා අවස්ථාව තාම ඉවර නැහැ. යුද්ධය කොහේ අතට හැරෙයිද කියන එක අපිට කියන්න බෑ. අපිට තියෙන අවධානය ඊට වඩා වැඩි ඉදිරියට. මොකද අද ගාසා තීරයට ඇතුළු වීමට උත්සාහ කරනවා ඉස්රායල් හමුදාව ඇතුළු වීම වෙන අවස්ථාවේ ඉඳලම විශාල වශයෙන් මේ ප්‍රහාර සම්බන්ධ වෙන පාර්ශව එකතු වෙන්න පුළුවන්. ප්‍රහාර වැඩි වෙන්න පුළුවන්. අපේ ලාංකිකයන්ගේ ආරක්ෂාව පිළිබඳව ප්‍රශ්න එන්න පුළුවන්. මේ මොනවා වුණත් අපි යම් කිසි තද තීරණයක් ගන්න තෙක් ඔවුන් මේ රටින් පිටවෙ යුතු නැහැ කියන එක තමයි මම විශ්වාස කරන්නේ. ගොඩමින් ප්‍රහාරයක් එල්ලලා වී යම් දෙයක් සිදු වුණොත් අපි දැනට මම දරාගෙන තියෙන ජනාධිපතිතුමා විසින් විශේෂ කමිටුවක් පත් කරලා තියෙනවා ජෙනරල් සරේන්ද්‍ර සිල්ලා මහත්මයාගේ ප්‍රධානත්වයෙන්. ඒ වගේම විශේෂ රට සමාජ්‍යංශය නිරන්තරයෙන් සම්බන්ධීකරණය කරනවා අසල්වැසි තානාපති කාර්යාලය සහ උදෙත් අපි ඒ වගේ අපි රැස්වීමට සහභාගී වුණා. අපි තීරණ ගත්තා. ඊට අමතරව මෙහි රටවල් වල දැනට තානාපති කාර්යාලවල වාර්තා වෙන ගුවන් ගමන් බලපත්‍ර නැති වීසා නැති පිරිස පිළිබඳව අපි නිරන්තරයෙන්ම අවධානය යොමු කළා. අද සිට ඔවුන්ට ගුවන් ගමන් බලපත්‍ර ලබා දීමට කටයුතු කරනවා. ඔවුන්ගේ ආරක්ෂාව වෙනුවෙන් අනන්‍යතාවයේ සාධිත කිරීම සඳහා කටයුතු කරනවා. දැන් ඉස්රායලයේ කිව්වම ඉස්රායල් පිළිබඳවත් මම කෙටියෙන් විස්තරයක් කියන්නම්. ඉස්රායලයේ තියෙන්නේ මධ්‍යදරණි මුහුදට නැගෙනහිරින් ජෝදානයට බටහිර දෙසින් ලෙබනනයට පහලින් සහ ඊජිප්තුවට ඉහළින් වර්ග ප්‍රමාණය ගත්තොත් ලංකාව ප්‍රමාණයෙන් තුනෙන් එක, ජනගහනය ගත්තොත් මිලියන 9.2. ලෝකේ වැඩිම නොබෙල් ත්‍යාගලාභීන් ගත්ත රට වෙන්නේ ඉස්රායලය. ඒ වගේම ලෝකේ ආර්ථික අතින් ගත්තම ලෝකේ 28 වෙනි ශක්තිමත්ම ආර්ථිකය තියෙන ඉස්රායලය. වාණිජ කර්මාන්ත තාක්ෂණය, නව නිපයුම්, දේපළ වෙළඳාම්, බැංකුකරණය මේ සියලුම දේවල් ඔස්සේ ඔවුන්ට විශාල වශයෙන් මුදල් ලැබෙනවා. ඒ වගේම පේටන් බලපත්‍ර නිෂ්පාදන සඳහා ලෝකෙ වැඩිම පේටන් බලපත්‍ර තියෙන ඉස්රායලයේ වාර්ෂිකව ඒ පේටන් බලපත්‍ර සඳහා ඔවුන්ට නියමිත මුදල් ලැබෙනවා. ඒ නිසා මුදල් ඒකේ කියවෙන ෂෙකල් ඉතාම ශක්තිමත් මුදල් ඒකක මේ ලෝකෙම මුදල් ඒකක ගත්තම ඊට අමතර වශයෙන් ඉස්රායලයේ තියෙන හොඳම දේ තමයි මේ ධනය අතර තියෙන ස්පාත් ભેදයක් නැතිකම. දැන් අපි හැමෝටම නම පළවෙනි නම කියලා තමයි කතා කරන්නේ. දැන් මම තානාපතිවරු එක්ක ඉඳන් ඉස්තෙම්බසට කියනවා ගොඩක් අය. ඒ වුණාට දැන් ජනාධිපතිතුමාට උනත්, අගමැතිතුමාට උනත් සාමාන්‍ය ජනතාව කතා කරන්නේ තමයි කියන්නේ. දැන් ගෙදර ඉන්න වැඩ කරන ගෙදර අයිතිකාරයාට අපේ ලංකාවෙන් යන
සාතු සේවිකාව නම කියලා තමයි කතා කරන්නේ. ඒගොල්ලෝ කියන්නේ නම කියලා කතා කරන්නේ. මේ පරතරය කියන එක ලොකු දෙයක් නෑ. දැන් ඊමන් විශ්කර්ම අමාත්‍යාංශයට ගියාම එතුමා මට ආරාධනා කළ තුබ ඉන්න කියලා. එතුමාත් එක්ක බොහෝ වෙලා කතා කරගෙන ඉතින් ලංකාව ගැන සාමේ සම්බන්ධතා කතා කරගෙන ඉන්න ගමන් ඒ විශ්කර්ම අධ්‍යක්ෂ ජනරාල්වරයා ආවා මං සමග වාහනේ ළඟට. එතකොට අපේ රියදුරු කියා ඔහු ආයේ රියදුරු ළඟට ඇවිල්ලා අතට අත දීලා කොහොමද කියලා අහලා කතා කරලා ගියා. මේ රටේ මිනිස්සුන්ගේ මේ ඒ වගේ අර සමානත්වතාවය කියන එක එම් කියන්නේ සමාන කම කියන එක මේක සමාජවාදී රටක් නෙමෙයි. ඒ වුණාට මිනිස්සු මිනිස්සු අතර තියෙන සහ ඒ පවුල් අතර තියෙන සම්බන්ධය මිනිස්සුන්ට ගරු කිරීම සහ ලංකාවේ අයට මම හිතන්නේ ඊයේ ඔබ වීඩියෝ දැක්කා නම් ඊයේ අවමගුල් උත්සවයේදී පිරිස ඇවිත් වැඩි පිරිසක් ඇවිල්ලා ලංකාවට වඩා මේ ඉස්රායල් ජාතික. ඔන්න විතර දරා ගන්න බැරි දෙයක් ඒක. මම හිතන්නේ මේ වගේ තත්ත්වයක් තියෙන්නේ දැන් මේක දෙපැත්තක් තියෙන එක මම දන්නවා. ඒ වුණාට මම ඉස්රායලේ තානාපතියට ඒ නිසා මට දෙපැත්ත පිළිබඳව මට කියන්න බෑ. මට ලංකාවේ ජන ප්‍රජාව ඔවුන්ගේ ආරක්ෂාව සුබසාධනය සම්බන්ධයෙන් වෙන දෙයක් හෝ ඔබට වෙනත් ප්‍රශ්නයක් තියෙනවා නම් මම කැමතියි කතා කරන්න. ඒ වගේම මාධ්‍යවේදී රොපින් නිලන්තගේ මතකිට කතා කරනවා. මේ අවස්ථාව මට ලබා දුන්නට දෙවිවින්ම ස්තුතියි අපේ ආචාර්ය අර්සබ් කොන්මැතිතුමාට. මම හිතන්නේ එතුමා පළවෙනි වතාවට තමයි මේ වගේ සාකච්ඡාවක් පවත්වලා පළවෙනි ආරාධනය මට කරේ. එනිසා මේ මාධ්‍යවේදී සියලුම දෙනාම හඳුනා ගැනීමට ලැබු මොහොම සතුටුයි. අපි ඉදිරියේදීත් එකතු වෙලා වැඩ කරමු. අපේ මේ කාර්යභාරයේදී බොහෝ වෙලාවට අපිට උත්සාහ කරන්නේ මේ ක්‍රයිසස් එක විතරක් නෙවෙයි, මේ ආපදාව පමණක් නෙවෙයි, ලෝකෙ කොතන ආපදාවක් වුණත් ජනතාව නිවැරදි දේෙන් දැනුවත් කරලා අපේ ආයතන වල තියෙන වගකීමක් දරලා අපේ දීලා තියෙන පොතේ තියෙන රාජකාරී ලැයිස්තුවට වඩා පපුව සහ ඔළුව දෙකම පාවිච්චි කරන්න වෙනවා සමහර වෙලාවට. බොහෝ දෙනෙක් ඔළුව පාවිච්චි කරනවා පපුව පාවිච්චි කරන්නේ නැහැ. මං හිම නෙවෙයි ගොඩක් වෙලාවට. මම ওই දරුවෝ කතා කරන හැම දරුවාගේම දුකම බෙදා ගත්තා හැම වෙලාවෙම. සමහර වෙලාවට උන් 10ට 11ට සමහර වෙලාවට කතා කරනවා. කුංචි දෙයකට කතා කරනවා. මං ඒ වගේ දුක දකින එක අහුම් කන් දෙනවා. මොකද මම දන්නවා නැති වෙලා තියෙන්නේ ඔවුන්ගේ මව සහ පියන්. ඉතින් ඒක නිසා මේ වගේ ක්‍රයිසස් ඉස්සරහටත් එයි. අපිට මේ වගේ පාලනය කරගන්න සිද්ධ වෙනවා. රජයේ නිලධාරී විදියට සහ අපේ රජයේ නිලධාරීන් කෙසේ හැසිරිය යුතුද සහ ක්‍රියාත්මක විදිහද කියලා මගේ අධ්‍යක්ෂින් ටික තමයි මම මේ ප්‍රචාරය කරේ. මේ පළවෙනි අවස්ථාව නෙවෙයි, ජීවිතයේ අවස්ථාව ගොඩක මේ වගේ අපි වැඩ කරලා තියෙනවා. මම කැමති අපේ මාධ්‍ය මිතුරන් ප්‍රශ්නයක් අහනවා නම් මම උත්තර දෙන්න කැමතියි. බොහොම ස්තුතියි තානාපතිතුමනි. අපි දැන් ගෞරවයෙන් ආරාධනා කරන අපේ මාධ්‍යවේදී හිතවතුන්ට හිතවතියන්න ඔබට යම් කිසි ඉශාල් ශ්‍රී ලංකා තානාපතිතුමන් පැහැදිලි කරපු යම් කරුණු සම්බන්ධයෙන් පැහැදිලි කර ගැනීමක් හෝ ඔබට යම් කිසි ප්‍රශ්නයක් අහන්න අවශ්‍ය නම් ඒ සඳහා අපි අවස්ථාවක් ලබා දෙන්න කැමැති. ඔබේ ආයතනයේ නම කියලා, ඔබේ නම කියලා ඒ ප්‍රශ්නේ යොමු කරනවා නම් අපි වඩාත් කැමැති. මාධ්‍යවේදී හිතවතුනි ඔබට අපි කැමැති අවස්ථාව ලබා දෙන්න. ඔබ මේ අවස්ථාව මං හිතන්නේ ප්‍රයෝජන ගනු ඇතයි මම මෙහෙම විශ්වාස කරනවා. මං හිතන්නේ අපේ අමල් ජයසිංහ මැතිතුමා ඇතුළු අපේ මාධ්‍යවේදී හිතවතුන් ගණනාවක් ඉන්නවා මෙතන. මම කැමැති මේ අවස්ථාව මාධ්‍යවේදී වෙනුවෙන් ලබා දෙන්න. ඔව්, බොහොම ස්තුතියි. මේ තානාපතිතුමාගෙන් ප්‍රශ්න අහන්නේ දැන් ඔබතුමා දැනට මේ දෙදෙනෙක් ජීවිතක්ෂරපත් වෙලා එකෙක් තුවාල ලැබලයි කියලා. එතකොට මීට අමතරව වෙන ඔබට අඩුගානේ මේ තහවුරු නොකරගත්ත වාර්තාවක් තියෙනවද? තව ශ්‍රී ලාංකිකයන් අතුරුදහන් වෙච්ච කට්ටිය ඉන්නවද? එහෙම නැත්නම් විලක් පීඩාවන් වලට පත් වෙච්ච පිරිස ගැන මේ අපිට පොඩි අවබෝධයක් දෙන්න පුළුවන්? පුළුවන්. මම බොහොම ස්තුතියි ඔබගේ ප්‍රශ්නයට. පළවෙනියෙන්ම අපිට තිබුණේ අපි අතුරුදහන් වෙච්ච පුද්ගලයන් 7 දෙනෙක් පිළිබඳව 7 දෙනෙක්ගෙන් එකෙක් අපි අඳුරගත්තා රෝලේ කියයි කියලා. ඔහුට සුවයිද? දෙදෙනෙක්ගේ ජීවිත අපි අස්ථානගත විච්ච කියන්නේ අස්ථානගත විච්ච පුද්ගලයන් විදිහට අපි අඳුරගත්තේ. ඔවුන් දෙදෙනාගේ ජීවිතය පිළිබඳව දැන් අපිට විශ්වාසය කියන්න බෑ. රත්නායක මහත්මිය දැනටමත් අපි නිල වශයෙන් දැනුම් දීලා ඉවරයි. අය මේ ගොස් තිබුණ චිත්‍ර බාර දුන්නයි කියලා. තුන්වෙනි පුද්ගලයා යටවර බණ්ඩාර මහත්මය තුමා ගැනත් අපිට නිල වශයෙන් තොරතුරක් ඉක්මනින්ම ලැබෙයි. ඒ ඇරෙන්ඩ ඉතුරු 4 දෙනෙක් අපිට නැවත පැමිණියා. මම හිතන්නේ ඒ 4 දෙනා ඇරෙන්ඩ ශ්‍රී ලාංකිකයන්ට කිසිම දෙනෙකුට කුමන ආකාරයේ හෝ පීඩාවක් නැහැ.
විකුණු පීඩාවන් තිබුණා ගාසා තීරයේ. ඒ අවට ගම්මාන වල පදිංචිලා හිටපු අය ඒ ප්‍රහාරයත් සමග ඒ ගම්මාන වලින් ඈත්ලා හිටියා. දැනට ඊශ්‍රායල් රජය ගාසා තීරය දෙපැත්තකින් වට වෙනවා, ඊශ්‍රායලයට උතුරු පැත්ත සහ නැගෙනහිර පැත්ත. මේ දෙපැත්තෙම අවට ගම්මාන වල හිටපු සියලුම දෙනා ඉතින් ගම් වලින් ඉවත් කරලා නැවත පදිංචිලා තියෙනවා. දැන් ඉදිරියට මම හිතන්නේ මේ ආසන්නයේ ගම්මාන පවත්වන්නේ නැහැ ඔවුන්. ඔවුන් නෝ මෑන් ඒරියා එකක් විදිහට ඉදිරියට මේ ප්‍රදේශ පවත්වාගෙන යයි. මේ වගේම තත්ත්වයක් අපිට තියෙනවා උතුරු පැත්තේ ලෙබනන් බෝඩර් එකේ. විශේෂයෙන්ම හිස්බුල සංවිධානය ශක්තිමත්ව ක්‍රියාත්මක වෙනවා උතුරේ සිට. හිස්බුල සංවිධානයේ දේශපාලන සහ හමුදාන්ත දෙකක් තියෙනවා. ඔබ දන්නවා හිස්බුල සංවිධානයේ ඉස්රායිල් පාර්ලිමේන්තු ආසනයේ 128 16ක් වොන්ඩ් කියනවා. දේශපාලන වශයෙන් උතුම් ශක්තිමත්. ඒ නිසා ඒ ප්‍රදේශයේ සිටින ජීවිත පිළිබඳවත් අපිට වගකීම තියෙනවා. දැන් රජය ඒ ප්‍රදේශයේ ගම්මාන 18ක් ඉවත් කළා කියනවා. ඒ ගම්මානවල හිටපු මම හිතන්නේ 20කට අධික ශ්‍රී ලාංකිකයන් මේ පවුල් සමග දැන් ගතමැදට පැමිණ තිබෙනවා. ඒ නිසා අපට ඒ ප්‍රහාරයක් පිළිබඳව කිසි වார்த்தාවක් හම්බ වෙන්නේ නැහැ. ඒ ශ්‍රී ලාංකිකයන් ඒ හිටපු කොටස් දෙකේ විතරයි අපිට වார்த்தාව උනේ. මම හිතන්නේ ඔවුනුත් දැන් සුවසේ තමන්ගේ නම ස්ථාන වලට ගිහිල්ලා අපට වார்த்தා දීලා තිනවා. ඔවුන් දැන් සුරක්ෂිතයි. සරපතුනි දැන් හමාස් සංවිධානය පුද්ගලයන්ව පැහැර ගත්තයි කියලා වාර්තා වුණා. ඒ අය අතර ශ්‍රී ලාංකිකයින් නෙමෙයි කියලා තොරතුරක් කියේවි. නෑ, අපි ඇත්තටම මුලින් හිතුවේ ඒ තොරතුරක් ඒ කියලා. මොකද විදේශ කටයුතු අමාත්‍යංශයත් අපිට දැනුම් දුන්නා තාරාපතිවරුන්ගේ හමුවේදී යම් හේකින් හමාස් සංවිධානය ඉදිරියේදී ප්‍රකාශයට පත් කරන්න බලාපොරොත්තු වෙන උන්ගේ නම් ලැයිස්තුවේ ශ්‍රී ලාංකිකයන් සිටිනවා නම් අපි කලෙක්ටිව් ලෙටර් එකක් අසම් කරන්න ඕනේ කියලා තාරාපතිවරු සියලුම දෙනා මේ ජාතිකයන් අයිති රටවල්වල මම යන විදේශ කටයුතු අමාත්‍යාංශයට ලිඛිත ලියුමක් කියලා අවසරය ගත්තා. යම් හේකින් ශ්‍රී ලාංකිකයෙක් අල්ලගත්ත පිරිස අතර ඉන්නවා නම් අපි ඔවුන් මුදවා ගැනීම සඳහා නිකුත් ආනම් ප්‍රතිවරුන් සමග සමූහික ලියුමක් අතවත් කලෙක්ටිව් ලෙටර් එකක් අපීල් එකක් ලියන්න කියලා. මම හිතන්නේ දැන් අපිට නැතිවෙච්ච ජීවිත දෙකෙන් එකක් දැනටම අපි අඳුරගෙන ඉවරයි. ඊළඟ ජීවිත පිළිබඳවත් අපිට දැන් ප්‍රශ්නයක් නැහැ. ගොඩක් වෙලාවට ඔහුගේ DNA සාම්පල පරීක්ෂා කරොත් අපිට දැනගන්න පුළුවන්. ඒ අරුණම මම විශ්වාස කරන්නේ නැහැ දැරට ආමාස සංවිධානය තුළ අපිට වාර්තා වෙන්නේ නැහැ කියලා. අපේ නිල වාර්තා සහ අපිට ලැබිලා තියෙන තොරතුරු අනුව ශ්‍රී ලාංකිකයන් පිළිමතේ ඉන්නවද කියන එක යම් හේකින් එහෙම හේකියොත් අපි තායික් මනින් මානි ස්ථාන ප්‍රතිරූප එක එකතු වෙලා ඌ එලා ගැනීම සඳහා ලංකා ආණ්ඩුව මැදිහත් වෙනවා. බොහොම ස්තුති තානාපත්තුමනි. මම හිතන අසංග අතපත් මහත්මයා ඔබත් අපිත් එක්ක රැඳී සිටිනවා. වෙනත් අපේ මාධ්‍යවේදී හිතවතුන්ට අපි කැමති මේ අවස්ථාව දෙන එක මේක විශේෂ අවස්ථාවක් හින්දා ITN නාලිකාවත් ඉන්නවා, දෙරණ නාලිකාව ඉන්නවා. අපි කැමති ඔබතුමන්ල ප්‍රශ්න අහනවා නම් මේ වෙලාවේ යම්කිසි පැහැදිලි කිරීමක් සම්බන්ධයෙන් අවස්ථාවක් ලබා දෙන්න. හිරු මාධ්‍ය ජාලෙන් ඔබතුමාට පුළුවන් ඔබේ ප්‍රශ්න යොමු කරන්න. තානාපතිතුමා, මේ දැනගන්න කැමතියි, දැන් අද විදේශ මාධ්‍ය වාර්තා කරලා තිබුණා ප්‍රාණැපයට ගනිපු පිරිස අතරින් 50ක් ජීවිතක්ෂයට පත් වෙලා තියෙනවා ඊශ්‍රායල් ගුවන් ප්‍රහාර වලින් කියලා. ඒ අතර දැන් අපේ ලාංකිකයන් සම්බන්ධයෙන් මොනවද තොරතුරු සහ එහෙම ලබා ගන්න කටයුතු කරලා තියෙනවද? මොකක්ද ඇත්තටම දැන් තියෙන තත්ත්වය? ප්‍රාණැපයට අරගෙන තියෙන පිරිස සහ ජීවිතක්ෂයට පත් වෙලා කියලා වාර්තා වෙච්ච 50 අතර ලාංකිකයන් ඉන්නවද කියන කාරණේට අදාළව මොනවද තොරතුරු තියෙන්නේ? විදේශ කටයුතු අමාත්‍යාංශයේ තොරතුරු වලට අනුව ප්‍රාණපේට ගත් පිරිස විදේශිකයන් ඇතුළු 222යි. ඔවුන් 212ක් කියලා කලින් ප්‍රකාශ කළා. පසු 222ක් බවට ඔවුන් සනාථ කරා. ඒ අතරින් ඇමරිකන් ජාතික කාන්තාවන් දෙදෙනෙක් නිදහස් කරා. ඒ වගේම ඊශ්‍රායලයේ වයෝවෘත කාන්තාවන් දෙදෙනෙක් නිදහස් කරා. හතර දෙනෙක් දැනට නිදහස් කර තිබෙන්නේ. දැන් හමාස් සංවිධානය අංක විදියට මේක කිව්වට මේක ජාත්‍යන්තර ප්‍රවෘත්ති වල පළ වෙනවා. ඒ නාම ලේඛනයක් හෝ කිසිම දෙයක් තවම ප්‍රකාශ කරලා නැහැ. දැන් මගේ විශ්වාසය ඇතුළේ මට තේරෙන්නේ ඇතුළේ තව මට ලැබිලා තියෙන තොරතුරු වල ඇතුළේ ඒ පැහැරගත් කණ්ඩායමේ ශ්‍රී ලාංකිකයන් කිසිම කෙනෙක් එතන සිටින්න බෑ. යම් හේකින් ඉන්න පුළුවන් සමහර වෙලාවට මේ පැහැරගත් පිරිස නෙවෙයි, ප්‍රාණපේත ගත පිරිස නෙවෙයි. අපේ 17 දෙනෙක්ගෙන් යුත් කණ්ඩායමක් ශ්‍රී ලාංකිකයන් 15ක් සහ ඔවුන් විවාහ වී සිටි පලස්තීන ජාතිකයන් දෙදෙනෙක් අපේ දකුණු ගාසා තීරයේ ඉන්නවා. මම හිතනවා ඔවුන් සුරක්ෂිතයි. ඔවුන් පිළිබඳව හැරෙන්න ගාසා තීරයේ වෙන අපේ පැහැරගත් හෝ ඔවුන් රැගෙන ගිය කොටසක් ශ්‍රී ලාංකිකයන් දෙදෙනෙක් ඉන්නවා කියලා අපට වාර්තාවක්. බොහොම ස්තුතියි තානාපතිතුමනි. අපි
තවත් අවස්ථාව දෙන්න පුළුවන් අපේ එක් මාධ්‍යවේදිකට දෙන්නෙකුට. ඔබට යම් ප්‍රශ්නයක් තියෙනවා නම් පැහැදිලි කර දෙන්න. කරු තානාපතිතුමා. ඔව්. ඔව් කතා කරන්න. මම මහින්ද අලුත්තිතර ලේක් හවුස් එකෙන්. ඔව් මහින්ද. සායනා තානාපතිතුමා අනේ ඔව් බුදුමාට අතර ලාංකේය පුරවැසියෙක් හැටියට මම ගරු ශාන්තිගේ හැටියට ඉස්රායල් තුල ලාංකිකයන් වෙනුවෙන් පෙනින එක ගැන මම ප්‍රශ්නයක් අහනවා ගරු තානාපතිතුමනි මේ දැන් පවතින තත්ත්වය තුළ අර වීසා කාලේ ඉක්මවා ඉන්න අයට යම් කිසි සහනයක් දෙන වැඩ පිළිවෙලක් මේ වෙනකොට ඉස්රායලේ තියෙනවා තානාපති කාර්යාලයට මේ වෙනකොට කී දෙනෙක් විතර ඇවිල්ලා ලියාපදිංචි වෙලා තියෙනවද ශ්‍රී ලාංකිකයන් කියලා කියන්න පුළුවන්ද මේ වීසා කාලේ ඉක්මවා ගිහින් ඉන්න ශ්‍රී ලාංකිකයෝ දැන් අපි මේ විදේශ කටයුතු අමාත්‍යාංශයත් එක්ක පැවති සාකච්ඡාව සහ අපේ ඉංග්‍රීසි නාගමන දෙපාර්තමේන්තුවත් එක්ක පැවති සාකච්ඡාවදී මම ඔවුන්ට ප්‍රකාශ කරේ ශ්‍රී ලාංකිකයෝ මේ වෙලාවේ තාම යුදවේ තත්ත්වයක් තියෙන අවස්ථාවක් වුණත් මේ රටේ ඉන්න වැඩිහිටියන් බලාගෙන මේ රටෙන් ජීවත් වෙනවා සමහර රටවල අය මේ රට අතහැරලා ගියා අපේ අය කිසි කෙනෙක් එහෙම ගියේ නැහැ මම කියවා මේක මේ මේක අරගෙන අපේ දැනට වීසා නොමැති වෙ ඉන්න පිරිසට අපිට වීසා ලබලා දෙන්න කියන එක දැන් මේ කාණ්ඩ පහක් ඉන්නවා පළවෙනි කාණ්ඩේ තමයි කෘෂිකර්ම පුහුණුව සඳහා මාසායක පුහුණුවට පැමිණ ලංකාවට නැවත නොගිය පිරිස දැන් මේ පිරිස අපේ සංඛ්‍යාලේ ගණන් අනුව 226ක් විතර ඉන්නවා ඊට අමතර වශයෙන් ගෘහ සේවිකාවන් කියන්නේ සාතු සේවිකාවන් මෙහාට පැමිණ ඔවුන්ගේ සාතු සේවිකාවේ රැකියාවේ විවිධ හේතු නිසා වීසා දික් කරගන්න නැති කොටසක් අපේ ඉන්නේ ඒගොල්ලෝ තමයි විශාලම කොටසක් ඉන්නේ තුන්වෙනි කොටස ඉන්නවා ඉස්රායලයට ජෝදාන් බෝඩර් එක හරහා පැමිණි කිට්ට මේ අයට ගමන් බල පත්‍රයක් නෑ වීසා එකකුත් නෑ බොහෝ වෙලාවට ලැබෙන්නේ මේ අපි කියන මේ රැකටියස්ලා කියලා මේ පිරිස අරගෙන ඇවිල්ලා ඔවුන් පොරොන්දු වෙනවා සමහර විට ලක්ෂ 30ක් හෝ 40ක් ඔවුන් ඉන්න අධිකාරම් ගන්නවා ලක්ෂ 20ක් ඉතුරු ලක්ෂ 10 හෝ 20 දෙනතුරු ඔවුන් ගමන් බලපත්‍රය දෙන්නේ නෑ ඔවුන් බාරේ රඳව තබා ගන්න මම කියන්නේ එහෙම විශාල පිරිසක් කී අපිට වාර්තා වුණා ඒ අනුව අපි විශ්වාස කරා 1600යි 2000යි අතර පිරිසක් ඉදී කියලා ඉස්රායලය තුළ 1780ක් අපිට මේ දවස් දෙකේ ආවා විවිධ හේතු මත හොඳ නිත්‍යානුකූල විස බලපත්‍රය අලුත් කර ගැනීමට හෝ එහෙම විස බලපත්‍රය නොමැති පිරිස දැන් අපි මේ කාණ්ඩ වශයෙන් ඇත්තරම කෘෂිකර්ම සේවයට පැමිණිය අය සහ නිල වශයෙන් මේ රටට සංචාරක විස බලපත්‍රයක් පැමිණ ඇති කෙනෙකුට උනත් උදව් කරන්න පුළුවන් කියන එක තමයි එයාගේ මතය දැන් ලංකාව විතරක් නෙමෙයි අනිත් රටවල් වලටත් මේ නීතිය පොඩි බලපානවා ඊට අමතරව මේ රටට නීත්‍යානුකූල බලපත්‍රයක් නොමැතිව පැමිණිය අය පිළිබඳව නීත්‍යානුකූල වුණ කල හැකි කිසි දෙයක් නැහැ දැන් උදාහරණයක් විතර ගත්තොත් අපි පොඩි වැඩි සුජිත් ප්‍රියංකර ඔහුත් ජෝදාන් බෝධක හරහා තමයි ඇවිල්ලා තියෙන්නේ ඔහුට ඊශ්‍රායල් විස බලපත්‍රයක් නැහැ ඔහුට අපි මැදිහත් වෙලා තමයි රෝයලිටි සෞඛ්‍ය පාසුකම් ලබලා දුන්නේ එහෙම විස බලපත්‍රයක් නැති කෙනෙකුට සෞඛ්‍ය ආරක්ෂණයක් බලපත්‍රයක් ඒ වගේම ඔවුන්ට අනුතරක් සිදුවන රෝල් ගාස්තු හෝ වෙනත් දෙයක් කරන්න නැහැ අවම වශයෙන් ඔවුන් මරණයට පත් වුණොත් මිනිහ ලංකාවට යවන්නවත් දෙමව්පියෝ හෝ මෙහි ඉන්න ඉතවත්තු සල්ලි එකතු කළ කරන්න ඕනේ ඉතින් මේ පිරිස ඔක්කොම ගත්තම අපි බලාපොරොත්තු වෙන මම හිතන්නේ 70%ක් විතර තමයි ආවේ වීදේ හේතු නිසා මේ අපිට වාර්තා කරේ නැහැ තව 30%ක් විතර ඉන්නවා මම හිතනවා 2000 ඉක්මවයි අනවසරෙන් කියන්නේ වීසා නොමැතුව ඉස්රායලයේ ඉන්න පිරිස ඔය කණ්ඩායම් පහම ලෙස සැලකුවත් එම 2000කට ආසන්න පිරිසක් ඉන්නවා